හරි. ඉතින් කොහොමද ඉතින්? හොඳින් ඉන්නවද ඉතින්? කට්ටියම සෙට් එකම. ඉතින් මට මේ දැන් ලබන සතියේ උපන්දිනයක් නෑ. ලබන මාසේ තමයි ආයේ උපන්දින එන්නේ. ඒත් උපන්දින නෑ කියලා නෑ, මම තෑගි අරන් තියෙන්නේ. එක තෑග්ගක් මං අරන් තියෙන්නේ. සෙන්ට් එකක්. මං ඔයාලට ඒක පෙන්නන්නම්. ඉතින් මහා ලොකු එකක් නෙමෙයි සෙන්ට් එකක් ගත්තේ. ලබන මාසේ තමා හොඳටම තියෙන්නේ. මම ඒ වල ඔක්කොම වීඩියෝ ගේන්නම් ඔයාලට. මම දැනට ගත්ත එකේ ෆොටෝ එකක්, ෆොටෝ එකක් නෙමෙයි වීඩියෝ එකක් හරි. මේ ඒකේ වීඩියෝ එක මං ඔයාලට දෙන්නම්. ඒක බලන්න. ඉතින් ඒ ලබන මේ අඟහරුවාදා නැති නිසා ඒ සෙන්ට් එක මට දෙන්නේ ලබන මාසේ. ලබන මාසේ 3 එකක් තියෙනවා. ඒ ලබන මාසේ 3ට තමයි දෙන්න වෙන්නේ. හරි. ඉතින් ඒ දෙන එකේ මට වීඩියෝ එකක් නම් ගන්න බෑ. මේ ඔඩියෝ එකක් නම් ගන්න පුළුවන්. ඔඩියෝ එකක් මං එවන්නම් ඔයාලට. ඔඩියෝ එකක් මේ මගේ මේක දාලා විදවුට් කරලා මේ ඔඩියෝ මේකක් නම් දෙන්න පුළුවන්. වීඩියෝ කරන්න බෑ, මොකද වීඩියෝ කර කර දෙනවට වඩා හොඳයි නොදී ඉන්න එක. එහෙනම් මං ඒ සෙන්ට් එකේ මේ සෙන්ට් එක මං ඔයාලට පෙන්නන්නම්. එහෙනම් ඊළඟ වීඩියෝ සෙට් වෙමු. එහෙනම් බුදු සරණයි.